අයිබෝන් කිසිම කෝඩින් දැනුමක් නැතුව කොපි පේස්ට් කරලා ගේම් එකක් හදාගන්නේ කොහොමද කියන එකේ දෙවෙනි පාර්ට් එක දැන් එකතු වෙන්නේ. මෙන්න මේ වගේ එකක් අපි හදාගත්තා කලින් වීඩියෝ එකේ. වීඩියෝ එක බැලුවේ නැත්නම් බලන්න. ඊට පස්සේ අපි මේ ෆයිල් එක මේ කරලා තියෙන දේ අපි මොබයිල් රෙස්පොන්සිව් විදියට ෆෝන් එකෙන් අපි ගේම් එකක් විදියට ඕපන් කරන්න යාළුවොත් එක්ක ෂෙයා කරගන්න ලෙවල් එකටම මේ වීඩියෝ එකේ කරලා ඉවර කරනවා. හරි. දැන් එහෙනම් මාත් එක්කම කම්ප්ලීට් කරගමු මේ ගේම් එක. මුලින්ම අපිට එකතු කරගන්න තියෙන්නේ අපි මං ඕපන් කරනවා නෝට්පෑඩ් එකක් මේ විදිහට. මොකද මට ස්ප්ලිට් කරලා තියාගන්න ඕනේ මෙන්න මේ විදිහට මගේ කෝඩ් පෙන් එකේ තියෙන HTML ෆයිල් එක මට කොපි කරගන්න ඕනේ. CSS JavaScript ෆයිල් උත් කොපි කරගන්න ඕනේ. මම මේ විදිහට කොපි කරගන්නවා. ඊට පස්සේ save as ගිහින් මම අලුතෙන් ෆෝල්ඩර් එකක් හදාගන්නවා ඇඩ් කරන්න මගේ HTML ෆයිල් එකයි ඒ ෆයිල්ස් තුනම මේ විදිහට හදාගත ෆෝල්ඩර් එකට මම එකතු කරනවා index.html කියලා HTML සේව් කරගන්න HTML එක නෝට්පෑඩ් එකේ සේව් කරපු එක. ඊළඟට මම යනවා CSS එකේ තියෙන කෝඩ් එක මම හැම අලුත් ටැබ් එකක් ඕපන් කරලා නෝට්පෑඩ් එකේ සේව් කරගන්නවා. ඒක සේව් කරන්නේ මෙන්න මෙතන href කියන තැන තියෙන CSS ෆයිල් එක සේව් කරන විදිහට. ඉතින් මෙතන මෙහෙම මේ විදිහට මම සේව් කරගෙන ඊට පස්සේ මම සේව් කරගන්නවා JavaScript ෆයිල් එක. JavaScript ෆයිල් එක මම සේව් කරගන්නේ අලුත්ම ටැබ් එකක මෙන්න මෙතන තියෙන මෙන්න මේ තියෙන js.js කියලා script.js කියලා තියෙන ඒ විදිහට රීනේම් කරගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තුනම සේව් කරගත්තට පස්සේ අපි හදපු ෆෝල්ඩර් එක අපි ඕපන් කරලා බලනවා. ඒකේ තියෙනවා අපි සේව් කරපු .html කියන ෆයිල් එක. එතකොට ඒක අපි right click කරලා Chrome browser එකෙන් මම ඕපන් කරගන්න try කරනවා. මෙන්න මෙහෙම ඕපන් වෙනවා අපේ local machine එකේ. එතකොට මේ game එක ඕපන් වෙනවා. අපිට ඊට පස්සේ තියෙන live දාන්න විතරයි. අපි live දාන්න use කරනවා tiny.host කියන web application එක. ඒකට ගියාම අපිට මේ විදිහට පෙන්නනවා upload file කියලා. එතකොට මම කරන්නේ අපේ අර folder එක හදාගත්ත එක compress කරනවා zip file එකකට. ඒ zip file එක මම rename කරගෙන ඒක හැමම drag and drop කරන්න තියෙන්නේ මෙතන upload file කියන තැනට. එතකොට අපිට මේ විදිහට පෙන්නනවා අපේ zip file එක. Gmail එකෙන් අපි sign in වෙන්න ඕනේ. මේකට ඉස්සරහට යන්න නම් proceed කරන්න නම් මේ වගේ පොඩි server එකක් එන්නත් පුළුවන්. අපි ඒ server එක ඉක්මනට fill කරගමු. ඒක ඇත්තටම ලොකුවට අදාළ වෙන්නේ නැහැ. ඉතින් ඒකෙන් පස්සේ මෙන්න දැන් තියෙනවා අපේ live website එකේ web URL එක. ඉතින් මම මේ ක්ලික් කරලා ගියාම මෙන්න මේ විදිහට අපේ ගේම් එක පෙන්නනවා. ඉතින් මෙතනින් පස්සේ අපි මේක කරගන්න ඕනේ mobile responsive. එතකොට mobile එකේ මම open කරගන්න APK ෆයිල් එක හදාගන්නේ කොහොමද? ඒකට මම යනවා මේ web into app කියන වෙබ්සයිට් එකට. ඒ වෙබ්සයිට් එකට ගිහින් අපි get started යන් ඊට පස්සේ අපිට URL එක දෙන්න තියෙනවා live URL එක. මෙන්න මෙතන අපේ තියෙන live URL එක අපි දෙන්න ඕනේ. ඒක අපි copy paste කරනවා. ඊට පස්සේ මෙතන අපි app එකට නමක් දෙනවා. ඊට පස්සේ අපි next කරලා icon එකක් add කරගමු. මම මේකට පාවිච්චි කරනවා flat icon කියන වෙබ්සයිට් එක. මෙතන අපි flat icon කියන වෙබ්සයිට් එකේ මම මෙන්න මේ icon එක use කරනවා. අපේ icon එක විදිහට මේ විදිහට downloads වලින් මම add කරගන්නවා අපේ icon එක game එකේ. ඊට පස්සේ මම make app කියන එක දෙනවා. ඊට පස්සේ මේ වගේ fill කරන්න වෙනවා. අපි login වෙන්න වෙනවා. login වෙලා ආයෙ පාරක් make app කියන එක click කරන්න. ඉතින් අපි click කරලා බලමු. ඊට පස්සේ මෙන්න මේ විදිහට load වෙලා අපේ appear වෙනවා game එක create වෙලා APK ෆයිල් එකත් එක්ක. මෙතන අපිට download කියන button එක click කරාට පස්සේ අපිට මේ game එක අපේ game එක download කරගන්න පුළුවන්. ඉතින් මේක free. අපි download කරලත් බලමු. download folder එකට ගිහින් මෙතන අපේ තියෙනවා Android මෙතන තියෙනවා APK කියලා ෆයිල් එකක්. ඉතින් මේ ෆයිල් එක තමයි අපේ ගේම් එක. ඉතින් අපි ඒක එක්ස්ට්‍රැක්ට් කරගමු. මේක zip ෆයිල් එකක් විදියට අපිට තියෙන්නේ. ඒක එක්ස්ට්‍රැක්ට් කරගෙන ඒකේ ෆෝල්ඩර් එකේ අපිට තියෙනවා Android ආයත් APK ෆයිල් එක. මම ඒක අරගෙන ගිහිල්ලා Google Drive එකේ මම ෆෝල්ඩර් එකක් හදලා තියෙනවා. ඒ ෆෝල්ඩර් එකට දානවා. මගේ මොබයිල් එකෙනුත් මේ ෆෝල්ඩර් එකට access කරන්න පුළුවන්. මෙන්න මේ විදියට අප්ලෝඩ් වුණාට පස්සේ අපි මොබයිල් එකෙන් access කරලා බලමු. Google Drive මගේ ෆෝන් එකෙන් දැන් search කරලා බලලා ඊට පස්සේ මම Google Drive එකේ තියෙන මම අප්ලෝඩ් කරපු ෆයිල් එක මෙතන install දෙනවා. install දුන්නාට පස්සේ මෙතන සමහර විට එන්න පුළුවන් මේ වගේ දෙයක්. ඊට පස්සේ මෙතනින් secured කියලා දෙනවා. මම download වෙන විදිය කියලා දෙනවා. ඊට පස්සේ මෙතනින් open කරලා බලමු මේ විදියට මොකක්ද දෙන්නේ කියලා. කොයි විදියට දෙන්නේ කියලා. මෙන්න මේ විදියට අපි හදපු app එක නැත්නම් අපි හදපු game එක web responsive තිබ්බ එක දැන් mobile responsive වෙලා හරියට ලස්සනට ඇවිල්ලා තියෙන game එකක් විදියට. කොයි විදියට අපි complete කරගන්නවා අපේ game එක. ඉතින් ඔයාලත් හදපු අලුත් ලස්සන game තියෙනවා නම් share කරන්න, comment කරන්න. කොහොමද experience එක? YouTube channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න. අලුතෙන් මේ වගේ වීඩියෝ එකක් එක්ක අපි හම්බෙමු. TikTok, Instagram, Facebook follow කරන්න. හැමෝටම ජය වේවා.